බුදුරජාණන් වහන්සේ විශාලාවට සමීප වෙන්න වෙන්නම ආකාශයේ වලාකුළෙන් පිරී ගියා. මගේ බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට උතුම් සිරිපා කමල තබනකොටම ශ්‍රී පතුල ස්වර්ණ වර්ණයි, ස්වර්ණ රශ්මි විහිදෙනවා. සිරිපා පියුම මහ පොළොවේ තබනකොටම විශාලාවේ පොකුරු වැසි ගහින්ට පටන් ගත්තා. මහා වැසි ඇද හැදෙනවා. මිනි කුණු ගහගෙන යනවා. භාග්‍යවතුන් වහන්සේ වඩිනවා. මුළු විශාලා මහ නුවරම අමනුෂ්‍යයෝ බුදු සිරිපා තිබූ සැනින් පලා ගියා මිනිස්සු දාලා. දවස් 3ක් ගංගානම් ගඟේ ඉඳලා මාළිගාවට වඩිනවා. ඒ දවස් 3 වැහැලා මුළු විශාලාවම සුද්ධ වෙලා. රාජ මාළිගාවේ හවස් යාමේ පහන් දල්වලා බුදුරජාණන් වහන්සේ දකින්ට සහම්පති බ්‍රහ්මයා වැඩලා. සක්‍ර දේවේන්ද්‍රයා 120 රියන් ජයතුරා ശංඛනාදය පිමිනවා. සතරවරන් දෙවියෝ අරන් ගන්නවා. ඉන්ද්‍ර සෝමහරදී දෙවිවරු එනවා. බලවත් බලවත් දෙවිවරු පැමිණෙනවා කියලා යමක් ඇද්ද? නීච නීච තුච්ඡ තුච්ඡ භූතයෝ විශාලා මහනුවරින් ඈතට ඈතට ගියා. තවම රතන සූත්‍රය දේශනා කරලද බුදුරජාණන් වහන්සේගේ උතුම් පාත්‍ර ධාතුවට පිරූ පිරිසිදු පෙන් ඇතිව අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ යානීද භූත ආන්න ශ්‍රී සද්ධර්මයේ වදාරුවා. බුදුරජාණන් වහන්සේ වදාළා යානීද භූතානි සමාගතානි බුම්මා නිවා යා නිවාන් තලික්කේ. යානීද භූතානි යං භූතයෝ සමාගතානි රැස් වෙලා ඉන්නව නෙව. බුදුරජාණන් වහන්සේ වදාළා පොළොවේ තහසේ දෙවිවරු රැස් වෙලානේ. බුදුරජාණන් වහන්සේ වදාළා සබ්බේව භූතා සුමනා භවන්තු. මේ සියලුම භූතයෝ මේ දෙවිවරු සුමනා සුවපත් වේවා. සුවපත් සිත් ඇත්තෝ වෙත්වා. තුන් ලෝකයටම පතුරන මහා මෛත්‍රී නිධානයේ ඇති තථාගතයන් වහන්සේ ඉස්සෙල්ලාම මෛත්‍රිය පැතුරුවා. අර ආකාශයේත් පොළොවෙත් ඉන්න දෙවිවරුන්ගේ ශරීර සීතල වෙලා ගියා. ඒ වචනේ ඇහෙනකොට අතෝපි සක්කංච සුනන්තු භාසිතං මම දැන් යමක් දේශනා කරනවා. හොඳට අහන්ට. තස්මාහි භූතා නිසාමේත සබ්බේ මෙත්තං කරෝත මානුෂයා පජාය. ඇයි මේ මිනිසුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? මෙත්සිත වඩන්න මිනිසුන්ට. බුදුරජාණන් වහන්සේ සුවපත් වේවා කිව්ව සැනෙන් ශරීර සීතල වෙලා ගිය අයට කිව්ව ඇයි මෛත්‍රිය වඩන්නේ නැත්තේ? දිවාච රත්තෝච හරන්ති බලින් මිනිස්සු පහන් තිය තියා ක්ෂීර හදා හදා මල් පූජා කර කර දුන් දිදී දෙවියන්ට පූජාවල් කරනවා, පින් දෙනවා. ඇයි මේ මිනිසුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? දැන් දෙවියන්ට කිව්වා අඩුම තරමේ මේ විශාලාවේ ප්‍රශ්නේදී දෙවියන්ට මෛත්‍රියෙන් උදව් කරන්න තිබ්බා කියලා. දැන් දෙවිවරු ඔක්කොම ඔයාලගේ වචනෙන් කිව්වොත් තක්කු මුක්කු වෙලා..